බලංගොඩ අද ලෝකයේ ජීවත්වීමට වඩාත් සුදුසු ආරක්ෂිත නගරයක් ලෙස හඳුනාගෙන තිබෙනවා. මුහුදු වට්ටමේ සිට මීටර 1755ක උසකින් පිහිටා ඇති මෙම මනරම් නගරයට වැඩි ආරක්ෂාවක් සැපෙන්නේ පෞරක් ලෙස පිහිටා ඇති කඳු පන්තියෙන්. ස්වභාවික විපත් අවදානම ඉතාම අවමයයි සැලකෙන මෙම නගරය ගැන පරීක්ෂකයන් පවසන්නේ ලොව මිනිස් වාසයට සුදුසුම නගරවලින් බලංගොඩ එක් නගරයක් බවයි. ඒගිය අපට දැකගත හැකි වූයේ නගරයේ සෑම තැනක්ම ඉතාමත් පිරිසිදුව පැවතීමයි. නගරවාසීන් විධිමත් කසල ප්‍රතිචක්‍රීය කරන වැඩසටහනක් සිදු කරන අයුරුද අපට දැකගන්නට පුළුවන් වුණා. අපේ නගර සභා සීමාව තුළ දිනකට අපි එකතු කරනවා කසල ටොන් 15 20 අතර ප්‍රමාණයක්. ඒවා එකතු කරන කසල දිරණ සහ නොදිරණ වශයෙන් තමයි අපි මේ අවුරුද්ද සිට එකතු කිරීම ආරම්භ කරේ. ඒතර දිරණ කසල අපි කසල වල සන්නිතිය ගත්තොත් 80% විතරම අපේ කසල වලින් කාබනික අපද්‍රව්‍ය තමයි අපේ කසල වල සන්නිතිය ගත්තොත් තියෙන්නේ. ඒ 80% අපි කාබනික පෝර නිෂ්පාදනය කරනවා, කොම්පෝස්ට් පෝර නිෂ්පාදනය කරනවා. ඒ කොම්පෝස්ට් පෝර වල ගුණාත්මක බව වැඩි කරන්න අපි ඒකට අපේ මේ ගලි අපද්‍රව්‍ය වලින් එන ඒ අපද්‍රව්‍ය සහ රොක් ෆොස්ෆේට් එකතු කරලා සහ කාබන් මේ කියන්නේ දහය අලු එකතු කරලා ගුණාත්මක බව වැඩි කරලා තමයි අපි මෙලද පොරට නිකුත් කරන්නේ. කසල කියන්නේ කලමනාකරණයකට හැකි සලස්මක් සහ දැක්මක් ඇතුව සකස් කරගත්තොත් මේ කසල වලින් ආදායමක් උපයලා ව්‍යාපාරයක් විදිහටත් ඒ වගේම පරිසරයට හානියක් නොවන විදිහටත් පවත්වා ගත හැකි හොඳ කර්මාන්තයක් විදිහට අපට අපේ බලංගොඩ නගර සභාව ආදර්ශයක් දෙන්න පුළුවන් අපේ රටට. පරිසරයට කිසිම කරදරයක් වෙන්නේ නැති වෙන්න අපි මෙතන වැඩ කරගෙන යනවා. අපිට ඉතින් මෙහි අපි ජීවත් වෙන්නේ මෙහෙන් ලැබෙන ආදායමෙන් අපි හරි සතුටින් තමයි මේ රස්සාව කරන්නේ. ඒ වගේම පාසල් සිසුන්ට තම තමන්ගේ කසලවලට මුදල් ලබාගත හැකි ක්‍රමවේදයක් බලංගොඩ ප්‍රදේශයේ සෑම පාසලකම හඳුන්වා දී තිබෙනවා. ඒකෙදි ඇත්තරම ළමයි පුළුවන් තරම් පරිසරය හානියක් නොවන ආකාරයට පොලිතීන් ප්ලාස්ටික් ඒ වගේම වෙනත් බැහැර කරන දේවල් භාවිතා කරන්න හුරු වෙලා තියෙනවා. තමන්ගේ නිවසේ ඒ වගේම පාසලේ ඒ වගේ දේවල් 3R එකට බාර දීලා ඒ දරුව පුරුදු වෙලා තියෙනවා. ඒකට ඉවතලන දෑය සඳහා මිලක් ලබා ගන්න මම 6 වසරේ ඉඳන් තමයි 3R එකකට බැඳුනේ. ඒ දිනදා බට මං ගෙනාවේ ඒ දිනදා ඉතුරු වෙනේවා ඒ දවස්ම ගිහලා බාර දෙනවා. ඒකෙන් පරිසරයත් පිරිසිදු වෙනවා. දැන් 3R එකට සම්බන්ධවත් ඒ වගේ කියන ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්. ලංකාවේ වඩාත් පිරිසිදු පානීය ජලය ඇත්තේද බලංගොඩ බවයි පැවසෙන්නේ. මෙවැනි සාධක පදනම් කරගෙන ලොව ජීවත් වීමට වඩාත් සුදුසු නගර අතරට බලංගොඩ එක්වන බව ජාත්‍යන්තර සංවිධානය කළ සමීක්ෂණයකින් හෙළි වී තිබෙනවා.